ආයිබෝන් කළ පිළිගන්නවා SL මෙනු YouTube channel එකෙන් එන තවත් තාක්ෂණික අලුත් වීඩියෝ එකක් මගේ යාළුවෝ හැමෝම යාළුවනේ අද විශේෂයෙන් කරන්නේ මේ වීඩියෝ එක ගෙනාවේ වෙනදා මගේ වීඩියෝස් කීපයක් තියෙනවා ෆෝන් එකෙන් YouTube කරන ඔයාලා වෙනුවෙන් ඉතින් ඔයාලට කම්පියුටර් එකකින් උනත් මේ ක්‍රම ඔයාලා භාවිත කරලා සාර්ථක වෙනවා ඉතින් මම ගොඩක් වෙලාවට YouTube එකට වීඩියෝ දාන්න තාක්ෂණික වීඩියෝයි ෆෝන් එකෙන් YouTube කරන ගොඩක් අය ඉන්නවා මේ වෙනකොට සමාජයේ ඉතින් එයාට ගොඩක් අමාරුයි channel එක සාමාන්‍යයෙන් තත්ත්වයකට ගේන්න. ඒ කියන්නේ subscribe 1000 යාගේ channel එකට views යවා ගන්නට. ඉතින් මේක ගොඩක් අමාරුයි. ඉතින් මම භාවිතා කරපු ක්‍රම තමයි මම මගේ channel එකෙන් ගොඩක් වෙලාවට ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේක වීඩියෝ හැම එකම phone එකෙන් YouTube කරන ඔයාලට ගොඩක් වැදගත් වෙනවා කියලා මම හිතනවා. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකත් ඒ වගේ එකක්. ඉතින් මම description එකේ part 1 part 2 part 3 කියලා දාලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝත් බලුවොත් ඔයාගේ channel එක අනිවාර්යයෙන් හොඳ තැනකට ගත්ත හැකි. ඉතින් යාළුවනේ මේ වීඩියෝෙන් අද අපි කතා කරනවා ඔයාගේ channel එකට කොහොමද views ගන්න, subscribers ලා ගන්න. ඉතින් ඔයාගේ channel එකට audience එකක් හදාගන්න මේ හැමදේම අද අපි මේ වීඩියෝෙන් කතා කරනවා. ඉතින් යාළුවනේ අනිවාර්යෙන් subscribe කරගන්න. මොකද මගේ channel එක subscribe කරාට ඔයාලට කිසි පාඩුවක් කරන්න ඒක මතක තියාගන්න. මොකද මම අඩුම තරමේ සැරේ වීඩියෝ 5ක් දානවා. ඒ වගේම මම ඔයාලට හැම තාක්ෂණික වීඩියෝ එකක් ගැනම කියලා දෙනවා. ඒ වගේම YouTube කරන ඔයාලට ගොඩක් වීඩියෝ මම ගෙනවා. ඉතින් මේ වීඩියෝ එක අඩුම තරමේ 200ක් 300ක් බැලුවොත් ඒ 200 300 මාව subscribe කරාත් ඔයාලට කිසිම පාඩුවක් නැහැ. මොකද ඔයාලට පොඩි වෙලාවක් යන්නේ මගේ channel එක subscribe කරගන්න. ඉතින් අනිවාර්යෙන් subscribe කරගන්න මේ වගේ තාක්ෂණික වීඩියෝ ඉස්සරහට බලන්න. ඉතින් එතන bell icon gold notification මතක තියාගන්න touch කරගන්න. මොකද මම වීඩියෝ අප්ලෝඩ් කරපුවා notification එක මාර්ගෙන් ඔයගොල්ලෝ ළඟටම එවෙලෙම ගෙන්න ගත්ත හැකි. එතන ඉගෙන bell icon gold notification touch කරගත්තොත් වීඩියෝ එක මොන හරි එකක් දාලා like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් වැඩි කතා නැතුව අද වීඩියෝෙන් කතා කරමු මොකද්ද මේ ට්‍රික් එක කියලා. හරියන්නේ ඔයාලා ඉස්සරහම කරන්ට ඔයාගේ ෆෝන් එකේ තියෙන YouTube application එක open කරගන්න. යන්නේ මම දැන් මගේ ෆෝන් එකේ YouTube application එක open කරගත්තා. එතන මෙහෙම YouTube application එක ඔයාලා open කරගත්තා ඔයා කරන වීඩියෝ කැටගරි එකට අනුව. එහෙම නැත්නම් ඔයා කරන උදාහරණයක් විදිහට ටෙක් channel එක ගන්නවා ඔයා කරනවා කියලා හිතන්න පොඩ්ඩක් WhatsApp application එක ගැන. ඉතින් මෙහෙම ඔයාලා WhatsApp application එක ගැන කරද්දී ඔයා කරන්නේ දැන්ට YouTube එකේ වැඩිම views ගිහින් තියෙන. එහෙම නැත්නම් YouTube එකේ වැඩිම search කරපුවම උඩටම එන වීඩියෝ එක select කරගන්න. ඉතින් ඒකට ඔයාලා සරලවම WhatsApp සිංහල කියලා search කරගත්තාම ඔයාලට YouTube එක උඩට මෙන්න වීඩියෝ කාලා සිලෙක්ට් කරගන්න ඕනේ. හරියන්නේ මෙන්න මේ විදිහට මම මගේ ෆෝන් එකේ YouTube එකේ මම මගේ වීඩියෝ එක සිලෙක්ට් කරගත්ත කාගත්ත YouTube වීඩියෝ යන්නේ මේ. ඊළඟ මෙන්න මේ විදිහට මම මගේ මෙතන ඔයාලට බලතේ ෆෝන් එක හිර වෙනවා. ද මෙන්න විසඳුම සාර්ථක ක්‍රමයක් කියලා මෙන්න මේ වගේ වීඩියෝ එකක් ඔයාලට බලාගත්ත හැකි. ඉතින් මම මෙන්න මේ වීඩියෝ එක ගාව තියෙන 33ක අයිකන් එකක් ඔයාලට බලාගත්තා. මෙන්න මෙතන 33ක් ඔයාලට බලාගත්තා. මෙන්න මේ 33 එකපාරක් මම ක්ලික් කරගන්නවා. හරියන්නේ මෙන්න මේ විදිහට ඔයාලා ක්ලික් කරගත්තාම ඔයාලට බලහත්තා මෙන්න මේ විදිහට save to watch letter, save to playlist, download video ඒ වගේම ඔයාලා මෙතන බලහත්තා යටම option එකක් තියෙනවා share කියලා. මෙන්න මේ share කියන හරියන්නේ ඔයාලට බලහත්තා මෙන්න මෙතන share කියලා option එකක් එනේ. share කියන option එක ඔයාලා එකපාරක් ක්ලික් කරගන්නට මෙන්න මෙහෙම ඔයාලා share කියන එකපාරක් ක්ලික් කරගත්තාම ඔයාලට බලහත්තා ඔය ෆෝන් එකේ තියෙන social media එහෙම නැත්නම් ඔයාලට මේ වීඩියෝ එක share කරන්න පුළුවන් option ඒ වගේම ඔයාලට බලහත්තා තවත් වෙනත් application මෙහෙම ඔයාලට බලහත්තා මෙන්න මෙතන අපි download කරගන්න කිව්ව UTag කියන application එක. මෙන්න මේ UTag කියන application එක ඔයාලට සරලවම පහසුවම download කරගන්න මේ හැකියාව තියෙනවා. මම description එකේ link එක දාලා තියෙනවා. ඉතින් මේක එකපාරක් ඔයාලා ක්ලික් කරගන්න මෙන්න මේ UTag කියන application එක ඔයාලා එකපාරක් ක්ලික් කරගන්නට හරියන්නේ මෙන්න විදිහට ඔයාලා YouTube කියන application එක එකපාරක් ක්ලික් කරගත්තාම ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙන්න මෙතන ඔයාලට බලා හැත්තා හැකි copy title. ඒ කියන්නේ ඔයා තෝරගන්න වීඩියෝ එකේ title එක ඔයාලට පහසුවෙන්ම copy කරගත්ත හැකි. ඒ වගේම ඔයාලට බලා හැත්තා එතන මෙහා පැත්තේ download thumbnail. ඉතින් යාළුවනේ මම ඔයාලට මෙතන use කරන්න කියන්නේ download thumbnail කියන එක. මොකද ඔයා කවදා හරි monetization apply කරද්දී මෙතන download ඔයා කාගේ හරි thumbnail එකක් download කරලා ඒ විදිහටම ඔයාගේ වීඩියෝ එකට thumbnail එක විදිහට පාවිච්චි කරොත් copyright වැඩිීමේ ඉඩකඩ ගොඩක් ඔයාගේ channel එකේ තියෙනවා. හරියන්නේ ඊට පස්සේ ඔයාලට බලා හැත්තා මෙන්න මෙතන tags කියලා එකක් පෙන්නනවා. ඔයාලට මෙන්න මේ tags කියන එක අර්ථේ ඒ කියන්නේ යාළුවනේ වීඩියෝ එකක් ගොඩක් rank වෙන්න බලපාන්නේ tags. ඉතින් යාළුවනේ වීඩියෝ එකට සුපිරි tags යදුත් විතරයි ඔයාගේ වීඩියෝ එක YouTube එකේ search වෙන්න ගත්තා. ඉතින් ගොඩක් අය sub to sub කරනවා. ඉතින් මේ sub to sub ක්‍රමේ ගොඩක් YouTubers ලා පවා කියනවා පාවිච්චි කරන්න එපා කියලා. මොකද මේක ප්‍රධාන හේතුව ඔයාගේ වීඩියෝ එක බලන්නේ තවත් YouTuber කෙනෙක්. කොහොම හරි ඔයා sub to sub කරලා subscribe 1000 හදාගත්තට කිසිසේත් ඔයාට watch hour පැය 4000 හදා ගැනීම පාස් වෙන්නේ නැහැ. ඉතින් මාත් use කරන්න කියන්නේ ඔයාලට කිසිසේත් sub to sub කරන්න එපා. ඉතින් ගොඩක් වීඩියෝ එකට YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරන්න. ඉතින් මේක තමයි සාර්ථකම ක්‍රමය. මොකද YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරන්න අඩුම තරම අඩු පුළුවන් වීඩියෝ දවස් 7ට වීඩියෝ 7ක් හරි අඩුම තරම වීඩියෝ 4කට වඩා සතියට අප්ලෝඩ් කරන්න උපරිම උත්සාහයක් දරන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට දැන් මම යොදලා තියෙන tags වලට මෙන්න මේකෙදි බලාගත්ත හැකි. ඉතින් යාළුවනේ එතන මේ අටම තියෙනවා select all select none ඒ වගේම copy and share. මෙන්න
මේ යාළුවනේ ඔයාලා මෙන්න මේ කොපි කරගෙන ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන YT ස්ටුඩියෝ එහෙම නැත්නම් YouTube ස්ටුඩියෝ ඇප්ලිකේෂන් එකේ ටැක්ස් යටතේ මෙන්න මේ ටැක්ස් ටික පේස්ට් කරන්න. හරියාල මෙන්න මේ විදිහට මම දැන් එතන ඩවුන්ලෝඩ් thumbnail කියන ඔප්ෂන් එකකට ඔයාලට ආවා පෙන්නන්නට. ඉතින් මෙන්න මේ විදිහට මම මගේ වීඩියෝ එකට යොදලා තියෙන thumbnail එක ඔයාලට මෙතන පහසුවෙන්ම ඩවුන්ලෝඩ් කියලා ඔප්ෂන් එකක් පෙන්නනවා. මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන එක යටතේ ඔයාලට බලා ගන්න හැකි මේ thumbnail එක පහසුවෙන්ම ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් වීඩියෝ ගැන මොකද හිතන්නේ? අද අපි මේ වීඩියෝ කතා කරේ YouTube කරන ඔයාලට ෆෝන් එකේ YouTube කරන ඔයාලට SEO කරන්න නැතුව සුපිරි ටැග් හොයාගන්න පුළුවන් සුපිරි ක්‍රමයක් ගැන තමයි අද මම වීඩියෝ එකෙන් ගෙනාවේ. channel ඉස්සරහට මගේ channel එකෙන් ගොඩක් වීඩියෝස් YouTube කරන වලට බලාගත්ත හැකි. ඉතින් මගේ අත්දැකීම් සියලුම දේවල් මම ඔයාලට මගේ channel එක තුලින් බෙදා ගන්නවා. ඉතින් යාළුවනේ මේ වීඩියෝ මතක ඇතුව තවත් යාළුවන්ට share කරන්න. මොකද යාළුවන්ට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි. මොකද යාළුවනේ ගොඩක් අය වීඩියෝ කරන්නේ කම්පියුටර් එහෙම නැත්නම් වෙන අධ්‍යයකින් YouTube කරන අයට. මොකද ෆෝන් එකේ YouTube කරන වලට ගොඩක් අමාරුයි channel එක grow කරගන්න. ඉතින් මං හිතුවා මගේ channel එකෙන් ඔයාලට ඒ වීඩියෝ ගෙනවත් හොඳයි කියලා. ඒ වගේම තාක්ෂණික වීඩියෝ මගේ channel එකෙන් බලාගත්තා. ඉතින් SN Menu YouTube channel එක subscribe කරගන්න. මේ වගේ වීඩියෝ එකකින් හැම වෙලාවෙම ඔයාලා හැමෝටම සුබ දවසක්.